ඔයාලා හැම කෙනෙක්ම ඉතාමත්ම ආදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම YouTube channel එක quick gadget picks YouTube channel එකට. ඉතින් මම මේ YouTube channel එකෙන් ගොඩක් වෙලාවට සාකච්ඡා කරන්නේ මිනිස්සුන්ට ඇතිවන ගැටලු වලට කොහොමද විසඳුම් හොයාගන්නේ කියලා. ඒක හින්දා මං හිතුවා ගෙවල් වල හැමෝගෙම තියෙන පොල් තෙල් වලින් කොහොමද ලාම්පුවක් හදාගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් මේ වීඩියෝ එක මුලින් ඉඳලා බලන්න ඔයාලට මේ වීඩියෝ එකේ ගැටලු තනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. එතකොට මට පුළුවන් ඔයාලට ඒ ගැන උදව් කරන්න. ඒක වැඩි කතා නැතුව කොහොමද මේ වැඩේ අපි කරන්න කියලා බලමු. ඒතර මේක හදාගන්න අවශ්‍ය වෙන්නේ තාමත්ම සීමිත අමුද්‍රව්‍ය ප්‍රමාණයක්. ඔයාලා ගෙදර තියෙන මෙන්න මේ විදිහේ ජෑම් බෝතලයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට හાર્ඩ්වෙයාර් එකකින් මිලදී ගන්න පුළුවන් මේ වගේ අමානෝ තහඩු කැබැල්ලක්. මෙන්න මේ තහඩුව ඔයාලට කතුරකින් මෙන්න මේ විදිහට කෑලි වලට කපා ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ තියෙන විදිහට ඔයගොල්ලන්ට මේ වැඩේ කරගන්න පුළුවන්. ඒකින්ද මේ වීඩියෝ එක මුලින් ඉඳලා බලන්න.